iTEC electronic සිංහල channel එකේ බලන ඔයාලා වෙනුවෙන් අද කියලා දෙන්නේ මේ washing machine PCB එක කොහොමද අපි check කරගන්නේ කියලා අපි වැඩ කරන මේ සිතියට කියන්නේ machine එකෙන් ඉවත් කරලා කොහොමද මේ PCB එක test කරගන්නේ කියන එක තමයි අද ඉගෙන ගන්න රැස්ති කරලා තියෙන්නේ. මම මෙතෙන්ට සම්බන්ධ කරලා තියෙනවා 230 line එකක්. මේ තියෙන්නේ අපි OLDC 30ක් ලබා දීලා තියෙනවා මේ වයර් එක හරහා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතනින් power දුන්නට පස්සේ මේ විදිහට මේක on වෙන්න ඕන. දැන් ඔයාලට පේන මේ error code එකක් තමයි එන්නේ. දැන් මේ error code එක අයින් කරන්න තමයි අපි ලෑස්ති කරන්නේ. මේ දැන් error code එක එන්නේ මෙන්න මේ sensor එක සම්බන්ධ වෙලා නැති නිසා. දැන් මම motor එක sensor එක සම්බන්ධ කරනවා machine එකට. right. දැන් බලමු error code එක. මේ වල දැක්කා machine එකේ error code එක අයින් වුණා. අයින් වෙලා දැන් machine එක normally on වුණා. right. දැන් machine එක on වෙලා වැඩ කරන්න සූදානම්. දැන් අපි බලමු ඊගාව stage එක. මේ තියෙන test lamp එකක් දාලා මම bulb මේ circuit එකේ function check කරන්න ලෑස්ති කරලා තියෙන්නේ. මම මේ common line එක මේ තියෙන්නේ common line එක. මම දැන් on කරලා ඔන්න මේ තියෙන්නේ motor line දෙක. කියන්නේ motor එකේ wire දෙක තමයි මේ තියෙන්නේ. motor එක වමට සහ දකුණට කරකවන්න තමයි ඒ wire දෙක තියෙන්නේ. දැන් බලන්න. ඔන්න ඒ විදියට කරකිනවා. මම අනිත් line එකත් බලනවා. ඔන්න ආකාරයෙන් දෙපැත්තටම මේක වැඩ කරන්න ඕන. ඉතින් පල්ස්ලේටර් එකේ වමට දකුණට කැරකෙලා ටෙස්ට් මෝඩ් එකක් වැඩ කරන එක තමයි දැන් ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ. right. then machine එකේ sorry දැන් ඩිම්මෝ මූඩ් එක වැඩ කරලා මෝටර එක වමට දකුණට කැරකිලා තියෙන. දැන් මැෂින් එක ඇතුළට වතුර ගන්න ඕන. දැන් මම බලනවා solenoid valve එකේ output එක. දැන් මෙතන තව output දෙකක් ඉතුරු වෙලා තියෙනවා. එකක් drain motor එකට, එකක් solenoid valve එකට. solenoid valve එක කියන්නේ මැෂින් එකට වතුර ඇතුළට ගන්න valve එක. drain motor එක කියන්නේ වතුර එළියට දාන motor එක. දැන් මම බලමු මෙතනින් current එක එන එක තමයි solenoid valve line එක. මේ තියෙන එතකොට කරන්ට් එක ඉන්නේ නැහැ කියන්නේ මේක ඩ්‍රේන් මෝටරේ වෙන්න ඕන. මේක තමයි එහෙනම් solenoid එක වෙන්න ඕන. කියන්නේ දැන් වතුර ලයින් එකට ඒ කියන්නේ වතුර ඇතුළට ගන්න ලයින් එකට තමයි කරන්ට් එක ඇදලා තියෙන්නේ. දැන් මම ලෑස්ති කරනවා මේ තියෙන්නේ water level sensor එකේ hose එක. මේ hose එකට මම දැන් කටින් පොඩි හුලන් ප්‍රෙෂර් එකක් දෙනවා. මොකද දැන් මැෂින් එකේ වතුර පිරීලා වැඩ කරන්න ඕන මේකෙන් හුලන් පිම්බට පස්සේ. දැන් බලන්න ඔයාලට දැන් error code එකක් ආවා. මම දැන් කටින් පිමිනවා පොනේට බලන්න. right. දැන් බලන්න මම දැන් line එකේ valve එක off වුණා. දැන් බලමු
වොෂින් වලට පවර් කැඩෙනවද කියලා. දැන් ඔන්න එක පැත්තකට කරකිනවා. එක පැත්තකට ඔන්න අනිත් පැත්තට. right ඔන්න ඔය විදියට දෙපැත්තට වැඩ කරන්න ඕන. මේ තියෙන්නේ මෝටර් එකේ ක්ලිප් එක. වම්මට කරකිනවා දකුණට කරකිනවා. වම්මට කරකිනවා දකුණට කරකිනවා. මේ විදියට අවුට්පුට් වලින් එන්න ඕන. දැන් මේ වෑල් දෙකේ මේ දෙකෙන් කරන්ට් එක එන්න බෑ. මොකද මේ තියෙන ඩ්‍රේන් මෝටර් එක මේ තියෙන සොලනොයිඩ් එක මැෂින් එක වැඩ කරන්න ගත්තට පස්සේ සොලනොයිඩ් වෑල් එකකින් වතුරට කරන්ට් එක කැඩෙන්න බෑ. ආයි කැඩෙන්නේ වතුර අඩු වුණොත් විතරයි. දැන් මේ තියෙන දැන් මේක මේ වොෂ් මෝඩ් එකේ වැඩ කරනවා කියන එක. හරි. බලන්න. right දැන් මම වොෂ් මෝඩ් එකත් චෙක් කරා. දැන් මම නැවත මේ වෑල් එක රිලීස් කරාම ඔන්න බලන්න ටිකක් වෙලා ගියාට පස්සේ නැවත මේකට වතුර ඇතුළට ගන්න ඕන කියලා සිග්නල් එක ඇවිල්ලා සොලනොයිඩ් එකෙන් පවර් කැඩිලා ඔන්න එනවා වතුර ඇතුළට ගන්න කියලා. දැන් ඔයාලා දැක්කා. දැන් මම මේ වෑල් එක අතහැරලා තියෙන්නේ. මේ කියන්නේ ප්‍රෙෂර් සෙන්සර් එකට හූලන් ප්‍රෙෂර් එක ඉවත් කරා. ඒ ඉවත් කරලා පස්සේ නැවත කැඩුනා. සොලනොයිඩ් එක හරහා වතුර ඇතුළට ගන්න ඕන කියලා. right දැන් මම චෙක් කරන්නේ වතුරේ එළියට යන ලයින් එක වැඩ කරනවද කියලා. දැන් වතුර එළියට යවන්න අපි දැන් මේක වතුර එළියට යවනවා නම් මේක ස්පින් මෝඩ් එකට මාරු කරන්න ඕනේ. ස්පීඩ් මෝඩ් එක කියන්නේ හයි ස්පීඩ් මැෂින් එක කරකෙන්න තමයි සිලෙක්ට් කරනවා මම දැන්. මෙතන තමයි ලයිට් එක ඉන්ඩිකේට් වෙනවා කියන්නේ ස්පින් මෝඩ් එකට සිලෙක්ට් කරනවා. මම දැන් ප්ලේ කරනවා. right මම දැන් ප්ලේ කරා. right හරි දැන් බලන්න ඩ්‍රේන් එකට තමයි පවර් කැඩලා තියෙන්නේ. දැන් මේ ඩ්‍රේන් එක දැන් මේකෙදි අනිත් වෑලකට එන්න බෑ. මේ තියෙන සොලනොයිඩ් එක මේ තියෙන්නේ ඩ්‍රේන් එක. දැන් ඩ්‍රේන් එකට වැඩ කරාට පස්සේ ටිකක් වෙලා යනවා මේ මෝටර එක දෙපැත්තටම කැඩෙන්න බෑ කරන්ට් එක. එක පැත්තකට විතරක් එක දිගට කැඩෙනවා. එක දිගට කියන්නේ පොඩ වෙලාවක් කැඩි කරන්ට් එක එනවා. ඊට පස්සේ එක දිගටම කරන්ට් එක එන්න ඕන. ඒ දිගටම මේක ඩ්‍රේන් මෝටර් එක ඇදිලා තියෙනවා. මොකද දැන් වතුර බහින අවස්ථාවේ තමයි දැන් තියෙන්නේ. තාම මැෂින් එක තීරණය කරන්නේ වතුර බහිනවා කියලා. දැන් බලන්න මේක තමයි ඩ්‍රේන් මෝටර් එකේ සිලෙක්ට් වුණා. දැන් ඩ්‍රේන් මෝටර් එකෙත් පවර් තියෙනවා. මේකෙත් පවර් තියෙනවා. මේ තියෙන්නේ හයි ස්පීඩ් වලට මැෂින් එක වැඩ කරන සයිඩ් එක. දැන් මේක කැඩි වතුර එනවා. sorry කැඩි මෝටර් එක හයි ස්පීඩ් කරකිනවා. දැන් නතර වුණා අප මෝටර් එක. ආපහු ටික වෙලාවකින් ආපහු එක දිගටම කරකවන්න පවර් හදාගෙන ටික වෙලාවක් මේ විදිහට කැඩි ඇවිල්ලා එක දිගටම මෝටර් එකට පවර් එනවා. ඔන්න ඔය ආකාරයට තමයි මේ LG-6 කියන වොෂින් මැෂින් PCB එක චෙක් කරගන්නේ. ඔයාලා වැඩ කරන මේ කියන්නේ මැෂින් එකෙන් ඉවත් කරලා සර්කිට් එක වෙනම චෙක් කරගන්නවා නම් ඔයාලට සිද්ධ වෙනවා මේ විදිහට වෝටර් ලෙවල් සෙන්සර් එක හා මේ වගේ බල්බ් එකකුත් භාවිතා කරන්න. මම හිතන්නේ අද පැහැදිලි වෙන්න ඕන මේ සර්කිට් එක වැඩ කරන මේසයක් උඩ කොහොමද චෙක් කරන්න කියලා තමයි ඉගෙන ගත්තේ. වොෂින් මැෂින් එකක ප්‍රධාන කොටස් වලින් පළවෙනි කොටස තමයි වෝටර් ලෙවල් සෙන්සර් එක. වෝටර් ලෙවල් සෙන්සර් එක තමයි මැෂින් එක සියලුම කටයුතු සිද්ධ වෙන්න ඕන. සෙන්සර් එක තීරණය කරන්නේ මේ සෙන්සර් එක විතරයි මේ මැෂින් එකේ තියෙන්නේ. එතකොට මේකෙන් තමයි වතුර ලෙවල් එක කොච්චර පිරෙන්න ඕනද කියලා තීරණය කරන්නේ. ඊට පස්සේ කොටස් දෙකක් තියෙනවා. වෝටර් ඉන්ලට් කොටස සහ වෝටර් අවුට්ලට් කොටස. ඊට පස්සේ තියෙනවා මෝටර් එකට ලයින් දෙකක් ඇවිල්ලා තියෙනවා. මේ තියෙන්නේ කොමන් ලයින් එක. කොමන් ලයින් එක කියන්නේ මේ මෝටර් එකට, ඩ්‍රේන් මෝටර් එකට, සොලනොයිඩ් එකට කියන තුනටම මේ වයර් එක සම්බන්ධ වෙලා තියෙනවා. මේ වයර් එක සම්බන්ධ වෙලා තියෙන්නේ ප්‍රධාන විදුලියට සම්බන්ධ කරන වයර් එක. ওই විදිහට තමයි මේකේ වයරින් ඩයග්‍රෑම් එක තියෙන්නේ. මේ PCB එක වලට iTEC electronic.lk කියන වෙබ්සයිට් එක හරහා 077 83 86 476 කියන WhatsApp නම්බර එක හරහා ඔයාලට මිලදී ගන්න පුළුවන්. අපේ ආයතනයේ තියෙන බොරලස්ගමුවේ
එතනට ඇවිල්ලත් ගන්න පුළුවන්. පහළ තියෙන WhatsApp නම්බර් එකට WhatsApp මැසේජ් එකක් දාලා ඔයාලට ලේසියෙන්ම මේ PCB එක මිලදී ගන්න පුළුවන් කියලාත් මතක් කරනවා. www.itecelectronic.lk කියන වෙබ්සයිට් එක හරහා ගන්න පුළුවන් කියලාත් මතක් කරන ගමන් අද වීඩියෝ එක නතර කරනවා. සුබ දවසක් හැම දිනකටම.